ධර්මයේ අහන්න මතක තියාගන්න අවසාන වශයෙන් මේ කාරණාව සිහි කරන්නේ බුදුරජාණන් වහන්සේට විශේෂ ඥානයක් තියෙනවා. අපි ඒක සවිස්තරව ධර්ම දේශනාවලදී පසුගිය කාලේ කළා. ඒ තමයි පුරුෂ පුද්ගල පරෝපරියත්ත ඥානය. බුදුරජාණන් වහන්සේ වදාළා සිල් රකින්න බැරි දෙන්නෙක් ඉන්නවා. ඒ සිල් රකින්න බැරි දෙන්නගෙන් එක්කෙනෙක් බණ අහනවා, සාමයික විමුක්තිය ලබනවා. සාමයික විමුක්තිය කියන්නේ බණ අහන වෙලාවට හිත සැනසෙනවා එයාගේ. හරිම සතුටුයි බණ අහන වෙලාවට. හැබැයි එයාට ආයේ ගියාට පස්සේ පරණ ජීවිතේමයි එයා කැලැත්තෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළ අර දුස්සීල දෙන්න මැරුණට පස්සේ උපදින ලෝකවලින් බණ අහපු කෙනා ඉහළ උපදිනවා. ඒක ලෝකේ කාටවත් හොයන්න බැහැ. බුදුරජාණන් වහන්සේ දකිනවා කියනවා මෙයා අර බණ අහද්දින් ඒ දහම් සැඩපාරෙන් මෙයාගේ භවය ඉස්සුවා. අද ඔයාලා මැරුණට පස්සේ ඔයාලා යම් තැනක ඉපදෙන්න හිටියද අද මේ පැය ගාන බණ අහපු පින් බලෙන් ඔයාලා ඉපදෙන්න හිටපු තැනින් භවය උස්සලා තියෙන්නේ දහම් සැඩ පහරෙන්.